මම ප්‍රියංගිකා. මං ආවේ මහරගමින්ම තමයි. මේ නාවින්න මෙඩිකෙයාර් එකට මං එනකොට මම ගොඩාක් අසෞඛ්‍ය තත්ත්වයෙන් හිටියේ. හැබැයි මෙතනට ආපු වෙලාවේ මේ ඩොක්ටර් ගෙහාන්, ඩොක්ටර් රත්නායක ගොඩාක් දේවල් කරා, ගොඩාක් මහන්සි වුණා මං නිසා. හැබැයි ඉක්මනටම මාව සුව කරා. ඒ වගේම තමයි මෙතන සර්විස් එක, මේ ස්ටාෆ් එක විශේෂයෙන්ම මෙතන හරි පිරිසිදු තැනක්, පිළිවෙලකට තියෙන තැනක්, හරි හොඳ එන්වයරන්මන්ට් එකක් තියෙනවා පේෂන්ට්ස්ලාට. ඒ වගේම මේගොල්ලන්ගේ සැලකිල්ලත් ගොඩාක් හොඳයි. කෑම බීම, මේ රූම් සර්විස් එක, රූම්ස් හරිම ක්ලීන් හොඳට තියෙනවා. මෙතනට ඇත්තටම මං හිතන්නේ එන්නම ඕන තැනක්. කාට හරි මොන හරි අසනීපයක් තිබුණොත් මෙතන තියෙන ගෙදරට ආවා වගේ හැඟීමක් තමයි මෙතනදී දැනෙන්නේ. ඒක නිසා මං හිතනවා මේ වගේ තැනක් ලැබෙන එක තියෙන එක ගොඩාක් හොඳයි පේෂන්ට්ස්ලාට, විශේෂයෙන්ම අපි වගේ අයට. ඒ වගේ දෙයක් තමයි ඉතින් කියන්න තියෙන්නේ.